VLOOKUP ෆන්ක්ෂන් එකේ approximate සහ exact කියලා අවස්ථාවන් දෙකක් ගැන කතා කරා. ඉතින් පහුගිය පාඩමේදී approximate අවස්ථාව ගැන මම පැහැදිලි කරා. අද පාඩමේදී මම පැහැදිලි කරන්න යන්නේ VLOOKUP ෆන්ක්ෂන් එකේ exact අවස්ථාවයි. මේ exact අවස්ථාව පැහැදිලි කිරීම සඳහා මම මෙන්න මේ වගේ data sheet එකක් භාවිතා කරනවා. මේ data sheet එකේ ඔයාලට පේනවා ඇති product line එකක් තියෙනවා. මේ product line එකේ department සහ category කියලා columns දෙකක් තියෙනවා. මේ columns දෙක දැනට blank. මේ දකුණු පසින් තියෙන table එකේ සඳහන් වෙලා තියෙනවා products වර්ග ටිකක් සහ ඒ product වර්ගයේ ඇතුළත් වෙන department එක සහ category එක. ඉතින් මගේ අවශ්‍යතාවය වන්නේ මේ වම් පසින් තියෙන ටේබල් එකේ product කියන එක යටතේ ඇතුළත් වෙලා තියෙන මේ products වලට අදාළ department එක සහ category එක මේ list එකෙන් තෝරලා මෙතනට ඇතුළත් කිරීමයි. ඒ සඳහා තමයි මම අද VLOOKUP කියන function එක භාවිතා කරන්න කියලා දෙන්නේ. මෙතනදී අපිට අවශ්‍යයි මෙන්න මේ value එක මෙතනින් තෝරලා ඒ value එක අදාළ වෙන තැන තියෙන department එක සහ category එක මෙන්න මේ ස්ථානයට ඇතුළත් කරන්න. හැබැයි මේ තේරීමේදී මෙතන තියෙන value එක හරියටම මෙන්න මෙතන තියෙන product line එකේ තියෙන value එකට සමාන වෙන්න ඕනේ. ඒ නිසා තමයි අපි exact කියන අවස්ථාව මෙතනදී තෝරගන්නේ. එහෙමනම් අපි වැඩි කාලයක් නොගෙන බලමු කොහොමද මේ සමීකරණය නිර්මාණය කරන්න කියලා. ඊට පෙර අපි මේ කරන කාර්යය පැහැදිලිව හඳුනා ගන්න පුළුවන් වෙන විදිහට මම මෙතන තියෙන columns කීපයක් hide කරගන්නවා. ඉතින් hide කර ගැනීම අත්‍යවශ්‍ය නැහැ. ඔයාලට පුළුවන් මේ ස්ථානයේම තියලා සමීකරණය ලියන්න. නමුත් මම මෙතන තියෙන මේ අතරතුරේ columns කීපය hide කරගන්නවා. එහෙනම් මම මුලින්ම department එක ඇතුළත් කරගන්නවා. මම department එකේ column width එක චුට්ටක් වැඩි කරගන්නවා. මෙතන department කියන තැන පළවෙනි cell එකේ සමීකරණය ලියන්න මම සමාන ලකුණක් දාලා මේ විදිහට VLOOKUP කියලා සම්පූර්ණයෙන්ම type කරන්නත් පුළුවන්. මම ඊට පෙර සඳහන් කළ පරිදි Tamanට අවශ්‍ය කරන සමීකරණය මෙතන select වුණාට පස්සේ tab එක press කරලා ඒ සමීකරණය ඇතුළත් කරගන්නත් පුළුවන්. ඉතින් මම VLOOKUP කියන සමීකරණය ඇතුළත් කරගත්තා. ඒ වගේම වරහණක් විවෘත වුණා. දැන් මෙතන පහලින් තියෙන guide එකේනොත් යම්කිසි පහසුකමක් ලබා ගන්න පුළුවන්. guide එකේ සඳහන් වන පරිදි ඊළඟට අපි ඇතුළත් කළ යුත්තේ lookup value එකයි. ඒ කියන්නේ මොන value එකද අපි මෙතන තියෙන දත්තත් සමග සංසන්දනය කරන්න කියන එක. ඉතින් මෙන්න මේ value එක තමයි මට මේ ස්ථානයේ තියෙන දත්ත සමග සංසන්දනය කළ යුත්තේ. ඒ නිසා මම මේ value එක select කරලා පෙන්නනවා. A3 කියන cell එකේ තමයි value එක තියෙන්නේ. ඉන්පසුව කමාවක් දානවා. කමාවෙන් පස්සේ අපි ඇතුළත් කරන්න ඕනේ table array එක. මේ සංසන්දනය කිරීමට බලාපොරොත්තු වෙන දත්ත ඇතුළත් වෙලා තියෙන table එකේ area එක. ඉතින් මෙතනදී table එකේ area එක ඇතුළත් කිරීම සඳහා columns headings භාවිතා කරලා මම මෙන්න මේ විදිහට table එක select කරගන්නවා. මෙතනදී department එකේ තොරතුරු විතරක් ඇතුළත් වෙන නිසා අපිට මෙන්න මේ columns දෙක පමණක් ඇතුළත් වුණත් ප්‍රමාණවත්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේ columns තුනම උනත් තෝරගන්න. මේ විදිහට මම columns තුනම තෝරගන්නවා. එතකොට මෙතන columns පරාසයක් තමයි පෙන්වන්නේ K column එකේ සිට M column එක දක්වා. ඉන්පසු මම කමාවක් යොදලා ඊළඟට ඇතුළත් කළ යුතුයි column index number එක. මේ column index number එකෙන් සඳහන් කරන්නේ මෙතන මේ department කියන තැනට ඇතුළත් වෙන්න ඕනි දත්ත පිහිටලා තියෙන්නේ මෙන්න මේ range එකේ කීවෙනි column එකේද කියලා. ඉතින් මේක තමයි පළවෙනි column එක. මේක තමයි දෙවෙනි column එක. එතකොට department කියන තැනට අවශ්‍ය කරන දත්තය තියෙන්නේ දෙවෙනි column එකේ. එහෙනම් මම මෙතන column number එක තමයි ඇතුළත් කරන්නේ. ඉතින් මම අංක 2 ඇතුළත් කරනවා. අංක 2 ඇතුළත් කරලා නැවත සැරයක් මම කමාවක් ඇතුළත් කරනවා. අවසානයේට තියෙන්නේ VLOOKUP එක භාවිතා කරන්නේ approximate අවස්ථාව සඳහාද exact match කියන අවස්ථාව සඳහාද කියලා තෝරන්න. දැන් භාවිතා කරන්නේ exact කියන අවස්ථාව. හරියටම මෙන්න මේ cell එකේ තියෙන තොරතුරු මේ table එකේ කුමන හෝ ස්ථානයක ඇතුළත් වෙනවද කියලා check කරගන්න ඕනේ. එහෙමනම් මට මෙතනදී arrow key එක භාවිතා කරලා මේ විදිහට exact match කියන අවස්ථාව තෝරගන්න පුළුවන්. ඉන්පසුව keyboard එකේ tab එක භාවිතා කරලා ඒ අවස්ථාව මෙතනට ඇතුළත් කරගන්න පුළුවන්. ඉන්පසුව වරහණ වහලා enter කරගන්න. එවිට ඔයාලට පේනවා ඇති department කියන තැනට ඉබේම value එකක් ඇතුළත් වෙලා තියෙනවා. දැන් බලන්න මේ ඇතුළත් වෙලා තියෙන value එක Tamanට අවශ්‍ය කරන value එකද ඇතුළත් වෙලා තියෙන්නේ කියලා. ඊළඟට අපිට බොහොම පහසුවෙන් මේ සමීකරණය පහළට copy කරගන්න පුළුවන්. හැබැයි ඊට කලින් check කරලා බලන්න ඕනේ මෙතන relative reference එකක් ඇතුළත් වෙලා තියෙනවා නම් මේ copy කරන්න කලින් ඒක absolute reference එකක් බවට පත් කරගන්න ඕනේ. හැබැයි මේ සමීකරණයේදී විශේෂයක් තියෙනවා. මෙතන තියෙන reference එකට අන්තර්ගත වෙන්නේ column numbers පමණක් නිසා මේ reference එක absolute කරන්න අවශ්‍ය නැහැ. එහෙමනම් මට පුළුවන් මේ සමීකරණය මේ cell point එකේ පහළ කෙළවරේ තියෙන fill handle එක මත double click කරලා මේ විදිහට පහළට පහසුවෙන්ම copy කරගන්න. ඒකට ඔයාලට පේනවා ඇති මේ table එකේ සෑම product එකක් සඳහාම අදාළ වෙන department එක මෙතන තියෙන මේ table එකෙන්
check කරලා මෙයා මේක පහසුවෙන්ම fill කරගන්නවා. ඊළඟට අපිට මේ විදිහටම category කියන තැනටත් සමීකරණය ලියන්න පුළුවන්. ඉතින් මම category කියන තැන column එකෙත් width එක මේ විදිහට වැඩි කරලා ඒ සමීකරණයත් අපි සම්පූර්ණයෙන්ම ලියමු. මම සමාන ලකුණක් දාලා VLOOKUP කියන function එක ඇතුළත් කරගන්නවා. ඊට පස්සේ check කරලා බලන value එක වෙන්නේ මෙන්න මේ bamboo armchair කියන cell reference එක කමාවක් යොදලා කලින් වගේම table array එක මේ විදිහට පෙන්නනවා. ඉන්පසුව කමාවක් දානවා. ඊළඟට අහන්නේ column index number එක. ඉතින් මෙතනදී උත්තරය අයිති වෙන column එකේ අංකය තමයි අහන්නේ. ඉතින් උත්තරය තියෙන්නේ මෙන්න මේ category කියන M column එකේ. එවිට අපේ selection එක අනුව තුන්වෙනි column එකේ තමයි මේක ඇතුළත් වෙන්නේ. ඉන්පසුව කමාවක් යොදලා exact match කියන අවස්ථාව තෝරාගෙන tab එක press කරලා ඒක apply කරගන්නවා. ඉන්පසුව වරහන වහලා enter කරගන්නවා. එවිට ඔයාලට පේනවා ඇති අගයක් ඇතුළත් වුණා. මේ අගේ හරිද කියලා check කරලා බලන්න. bamboo armchair එක furniture department එකකින් නිර්මාණය කරනවා වගේම මේක අයිති වෙන category එක වෙන්නේ dining කියන category එක. ඉතින් මෙතනදී check කරලා බලන්න bamboo armchair එක furniture department එකේ dining කියන category එක තමයි ඇතුළත් විය යුත්තේ. එහෙනම් අපේ සමීකරණය නිවැරදි කියලා පේනවා. ඒ අනුව අපිට පුළුවන් මේ සමීකරණය පහළට කොපි කරගන්න. ඉතින් මේ විදිහට පහසුවෙන්ම exact match කියන අවස්ථාව භාවිතා කරලා table එකකට අවශ්‍ය කරන තොරතුරු වෙනත් ස්ථානයකින් පහසුවෙන්ම insert කරගන්න පුළුවන්. මේ insert කර ගැනීමේදී තවත් මතුවෙන ප්‍රශ්නයක් තමයි මේ නම් ඇතුළත් කරන්නේ manual නිසා සමහර විට අතපසුවීමකින් මේ නම type කිරීමේදී වචන අතරතුරේ තියෙන spaces වෙනස් වෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට bamboo armchair කියන වචනේ මේ ස්ථානයට additional space එකක් ඇතුළත් වුණා කියලා හිතන්න. එවිට ඔයාලගේ මෙන්න මේ exact match කියන එක වරදිනවා. ඒ නිසා අපිට මේකටත් පොඩි පිළියමක් යොදා ගන්න පුළුවන්. ඉතින් මේ ප්‍රශ්නෙට සරලව විසඳුමක් ලබා දෙන්න පුළුවන්. මම ඒක ඔයාලට කියලා දෙන්නම්. මම නැවත සැරයක් මෙතනට ගිහිල්ලා මෙන්න මේ value එක ලැබෙන්නේ A3 කියන cell එකේ. ඔයාලට පේනවා ඇති මේ තියෙන්නේ A3 කියන cell එක. ඉතින් මේ A3 කියන cell එකේ අනවශ්‍ය spaces තියෙනවා නම් ඉවත් කරන්න කියලා සමීකරණයක් ලබා දෙන්න පුළුවන්. ඒ සඳහා භාවිතා කරන්නේ trim කියන සමීකරණයයි. මම මෙන්න මේ ස්ථානයේ A3 කියන එකට වම් පසින් කර්සර් එක තියලා trim කියලා ටයිප් කරගන්නවා. ඒ වගේම වරහණක් විවෘත කරගන්නවා. A3 කියන එක ඇතුළත් වෙන පරිදි වරහණ close කරනවා. දැන් enter කරලා බලන්න මේ විදිහට අමතර spaces ඇතුළත් වෙලා තියෙද්දී ඇති වෙන ප්‍රශ්නයට විසඳුමක් ලැබෙනවද කියලා. මම මේ විදිහට enter කරගන්නවා. එතකොට ඔයාලට පේනවා ඇති කලින් furniture කියන තැනදී අමතර space එකක් ඉදිරිය තිබ්බ නිසා මේ වචනේ ඇතුළත් උනේ නැහැ. නමුත් දැන් අමතර space එකක් තියෙද්දිනොත් furniture කියන වචනය ලැබෙනවා. මට අවශ්‍ය නම් පුළුවන් තවදුරටත් මෙතන spaces වැඩි කරලා බලන්න. නමුත් තවදුරටත් furniture කියන එක වෙනස් නොවි ඒ ආකාරයෙන්ම පවතිනවා. එහෙනම් මට පුළුවන් මේ විදිහට trim කියන function එක භාවිතා කරලා ඕනම ස්ථානයක තියෙන මේ අමතර spaces වලට විසඳුමක් ලබා දෙන්න type කිරීමේදී සිදුවන අතපසුවීම මගහැරීම සඳහා. ඉන්පසුව මේ trim කියලා යොදලා modify කරපු සමීකරණය පහළට copy කරගන්න පුළුවන්. ඒ අනුව අනිකුත් cell වලත් ඒ ප්‍රශ්නේ මතුවෙන තැනක් තියෙනවා නම් ඒකට විසඳුමක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම දකුණු පසින් category එක ලබා ගැනීම සඳහා භාවිතා කරපු එකටත් අපිට පුළුවන් මේ trim function එක ඇතුළත් කරන්න. එවිට ඒ සමීකරණයත් නිවැරදි වුණා. ඒ සමීකරණයත් මම මේ විදිහට පහළට copy කරගන්නවා. අනිකුත් ස්ථානවලත් ඒ වගේ ප්‍රශ්නයක් මතුවලා තිබ්බොත් එය නිවැරදි කර ගැනීම සඳහා. ඉතින් අද පාඩමේදී මම කතා කරේ VLOOKUP කියන function එකේ exact කියන අවස්ථාව. මම විශ්වාස කරනවා ඔයාලගේ එදිනෙදා කටයුතු පහසු කර ගැනීම සඳහා මේ සමීකරණය ඉතාමත් වැදගත් සමීකරණයක් වෙයි කියලා. එහෙමනම් මේ වගේ තවත් වැදගත් සමීකරණයක් සමගින් ඊළඟ පාඩමේදී නැවත හමු වෙනතුරු ඔබ සැමට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.